මං අඳුරගත්තද? මං කවුද? ඩුබායි සුද්දා. ඩුබායි සුද්දා. මං මොකද කරන්නේ? මිනිස්සුන්ට සල්ලි බෙදන. මිනිස්සුන්ට සල්ලි බෙදන. තව මොනවද කරන්නේ? විශේෂ දෙයක් කරනවා. කෙල්ල කොල්ලොන්ව රට යවනවා. රට යවනවා. ඩුබායි වලට. මෙහෙමයි පලව් කරලා ඉන්නවා. පලව් කරලා නෑ. පලව් කරලා නෑ. ඔයා දන්නවද පලව් කරලා හම්බ තිබ්බ කීයක් හම්බ වෙනවද කියලා? දන්නේ නෑ. මගේ TikTok account එකක් තියෙනවා ඩුබායි සුද්දා 2, ඩුබායි සුද්දා 8. හරිද? ඊට පස්සේ YouTube එකට ගිහින් සිංහලෙන් හරි ඉංග්‍රීසියෙන් හරි YouTube එකට ගිහින් ඩුබායි සුද්දා කියලා ගැහුවොත් ෆලෝවර්ස්ලා 10,000ක් ඉන්න YouTube channel එකක්. මේ තුනම ෆලෝ කරලා තියෙන අයට මම කෙලින්ම දෙනවා ලක්ෂයක්. කීයද? ලක්ෂයක් දෙනවා. හැබැයි ඩුබායි සුද්දා කවුද කියලා අඳුරගත්ත කෙනෙකුට 5000ක් දෙනවා. කීයද? අද දවසේ වාසනාවන්තය කවුද? ඔයාගේ නම මොකද්ද? යාර කොහෙද ගම්පල? මීගමුව. මීගමුවෙමයි. හරි. ඔන්න අද මීගමුවට ඇවිල්ලා ඉන්නේ. හොඳ හැම පළාතකටම යනවා. ආයේ මේ නිකන් මේ බයිලා නෑ. කෙලින්ම කියන නංගි 5000. 5000 නෙමෙයි. ලක්ෂයක්. ලක්ෂයක්. ඩුබායි සුද්දා අඳුරගත්තොත් 5000යි. 5000යි. නිකන් නෑ හොඳේ ඔන්න පේනව නේද? හැමෝම දෙන්නේ නෑ. එහෙනම් ඔන්න. නම් මොකද්ද ඔයාගේ? ෂෙහාරා. ෂෙහාරා ලස්සන නමක්. ඈ වයස කීයද? 18යි. 18යි. කොල්ලෙක් ඉන්නවද? ඊයේ වැලන්ටයින් නේද? ඈ? ඔව්. කොහෙද ගියේ දෙන්නත් එක්ක? කොහෙවත් ගියේ නෑ මම වැඩ. අයියෝ වැලන්ටයින් එක දවසක් නිවාඩුවක් හම්බුන්නේ නැද්ද? නෑ අනේ. මොනවද කරන්නේ කොල්ලා? කොල්ලා නම් මොකුත් කරන්නේ නෑ. කොල්ලා මොකුත් කරන්නේ නෑ නේද? ඒ කියන්නේ හරි ලස්සනයි. දැන් කවද්ද වඳින්නේ වෙඩින් එකෙන් මට කියනවද? හරි ලස්සන නංගි කෙනෙක්. හරි ලස්සනයි. ඔන්න බලන්න පුළුවන් එහෙනම් මීගමුවේ මං දන්නේ අදයි මීගමුවේ ලස්සන කෙල්ලෝ ඉන්නවා කියලා. ලස්සන ඉන්නව නේ. කොල්ලෝ අඩුයි නේද මීගමුවේ? හැමතැනම කෙල්ලෝ නේද? ඈ? මොකෝ හිනා වෙලා නිතරම ඉන්නේ? හැටිද? මේ ඔය ස්ටයිල් එකද මේ කොණ්ඩේ උඩට මේව කරලා තියෙන්නේ? ලස්සනයි. ලස්සන නංගි කෙනෙක් හොඳේ. මේ මමත් බැඳලා නෑ හොඳේ. වැඩි යෝජනාවක්වත් දාන්න බෑ. මොකද දන්නවද හේතුව? කොල්ලෙක් ඉන්නවලුනේ. නේද? කරන්න දෙයක් නෑ. මං කොහෙන් බඳීද කියලා කියන්න දන්නේ නෑ. හරිද? හරි එහෙනම් නංගි සතුටුයි ඔන්න 5000 පෙන්නන්න. 5000 ආ ඩුබායි සුද්දා පලව් කරලා තියෙනවා නම් සල්ලි තමයි. මොනවද? සල්ලි තමයි. සල්ලි තමයි. එහෙනම් දැන් මගේ TikTok account එක පලව් කරනවද? අලුත්. අන්න එහෙනම් පලව් කරන්න. ඩුබායි සුද්දා 2. ඩුබායි සුද්දා කියලා ඉංග්‍රීසියෙන් ගහලා දෙක එබුවන දෙක දාලා කෙලින්ම චැනල් එක එනවා. අලුත් චැනල් එක. TikTok account එක. ආයි ඩුබායි සුද්දා 8 ගහලා ගහපු ගමන් එනවා. ඔය ඉන්නවද බලන්න. ආ මේ තියෙන්නේ පලවස්ලා. අරද ඔන්න එයා පලව් කරනවා. අරද නවා මේක දා ආයි මෙතනින් යනවා දැන් යනකොට හම්බිලා තිබ්බොත් මේ ඩුබායි සුද්දා කීයද? ඩුබායි සුද්දා 2. හරිද? අනිත් එක ගන්න ඩුබායි සුද්දා 8. ඩුබායි සුද්දා 8. 8 ඉලක්කම. ඔබලා සර්ච් කරන්න. ආ ඒකෙත් ඉන්නවා පලවස්ලා ඔන්න ඩුබායි සුද්දා 8. මේක අනිත් එක YouTube channel එක. ඔන්න YouTube එකට යන්න. YouTube එකට ගියේ මාව ඩුබායි සුද්දා කියලා ගැහුවාම YouTube channel එක ගාපු ගාම කෙලින්ම මාව පෙන්නනවා. සිංහලෙන් හරි ඉංග්‍රීසියෙන් හරි ගැහුවා ගාම ඩුබායි සුද්දා පෙන්නනවා. හැබැයි පුතෝ YouTube channel එක නංගි මොනවද? බෙල් අයිකන් එක ඔබලා මාව ෆලෝ කරලා තිබ්බොත් කීයක්ද? කෙලින්ම ලක්ෂයක් නේද? කෙලින්ම ලක්ෂයක් හම්බ වෙනවා. නෑ 50000ක් හම්බ වෙනවා. 50000ක් හම්බ වෙනවා. චැනල් දෙකත් අර චැනල් දෙකත් TikTok account දෙකත් මේව කරලා තිබ්බොත් ලක්ෂයක් හම්බ වෙනවා. YouTube channel එක මේව කරලා තියෙන කෙනාට කීයද? 50000යි. 50000යි. සෙල්ලම් මගුලක් නෙමෙයි නේ රස්සාවක් නොකර වැඩේ කරගන්න පුළුවන්. නිකන් ඩුබායි සුද්දා කියලා ගන්න. ආ ඩුබායි සුද්දා. ආ දැන් සර්ච් කරන්න. ඉංග්‍රීසියෙන් හරි සිංහලෙන් හරි ගාපු ගමන් එනවා එන්නේ. එන්න බඩු. මේ ඇවිල්ලා තින්නේ. හරිද? ආ දැන් කරන්න ටක් ගාලා. ඔන්න මං ආයි මේ හරි දැන් මේ හරියට ආයි එනකොට ඔයා හම්බෙච්ච ගමන්ම කෙලින්ම සමහරට ඔයත් දන්නේ ආදරවන්ති. ඈ? ඔයත් දන්නේ මේ මේකේ වාසනාවන්තයා. සතුටුද? සතුටුයි. හරි එහෙනම් අපි ගියා හොඳේ. ඩුබායි සුද්දා නම් සල්ලි තමයි. සල්ලි තමයි. ඔක්කොම දැන් ඔයා මගේ ඔක්කොම චැනල් ටික කරලා තින්නේ නේ. දැන් ඔයාව මගදී යවුනොත් කීයද ඔයාට හම්බෙන්නේ? කෙලින්ම ලක්ෂයක් හම්බ වෙනවා. කෙලින්ම ලක්ෂයක් හම්බ වෙනවා ගෙඩිය පිටින්ම. නංගි මේ සල්ලි මේ ඔන්න මේ අතට ගන්න බලන්න වාසනාවන්තයා ඔයත් ඔයාද දන්නේ. ඈ? ඒ මෙයාව දිනා ගනිත් දන්නේ නෑ වාසනාවන්තයා. හරි එහෙනම් අපි ගියා..